හලෝ කොහමද කට්ටිය උදින් ඉන්නේ නැති කියලා හිතනවා. ඔයාලා දැන් එකතුලා ඉන්නේ SLOGS channel එකේ. හරිද? පොඩි කතන්දරයක් තියෙනවා ඔයාලට කියන්න. ඒකයි. ඔයාලා හිතනවා ඇති channel එකේ කලින් videos මොකද girl කෙනෙක් කරලා තියෙන්නේ. දැන් videos මොකද කවුරුත් නිකන් කතා කරන්නේ නැතුව මොකද නිකන් කරන්නේ. මේ ප්‍රශ්නයක් ඔයගොල්ලෝ තියෙනවා ඇති. හරිද? මේකයි ඒකට හේතුව. කලින් videos කරේ මගේ girlfriend. ඒ කියන්නේ මගේ ex girlfriend. පොඩි ප්‍රශ්නයක් කළා දැන් එයා නෑ කොහොම හරි එයා මම දැන් ඉන්නේ යුරෝප් වල පෝලන්ඩ් වල එයාට එන්න chance එකක් හම්බුනේ එයාට පින නෑ එන්න ඒ හින්දා කොහොමත් ඉතින් මං ආවා ඒකලා channel එකේ වැඩ ටික මං ඉස්සරහට කරගෙන යනවා කලිනුත් channel එක මං තමා කරේ කම්පියර් කරපු එක විතරයි එයා කරේ දැන් ඉතින් මම channel එකක් කරනවා කම්පියර් කරන එකක් කරනවා behind the screen තව එක්කෙනෙක් ඉන්නවා එයා වොන්නම් දැන් කතා කරයි.
ඔයාලට දෙනවා ඔයාලා අපිට ඉතින් කමෙන්ට්ස් කියන්න ලයික් කරන්න ෂෙයා කරන්න පල්ලෙහාදී පොඩි බෙල් අයිකන් එකත් ඒකත් ක්ලික් කරන්න ඉස්සරහට අපි ඉතින් අලුත් වීඩියෝස් වලින් හම්බෙමු එහෙනම් බයි